ලොව මිල අධිකම තේ නිෂ්පාදනය සඳහා නව විතානකන්දේ තේ කර්මාන්ත ශාලාව පිළිගැනීමෙන් පසු ශ්‍රී ලංකාව ගිනස් ලෝක වාර්තාවට ඇතුළත් වී තිබේ. ජපානයේ කිලෝග්‍රෑමයක් රුපියල් 250,200කට අලෙවි කරන විතානකන්දේ සිලෝන් බ්ලැක් ටී සමග කර්මාන්ත ශාලාව නව වාර්තාව තහවුරු කළේය. ආයතනයේ නිලධාරීන් පැවසුවේ මෙම ජයග්‍රහණය උසස් තත්ත්වයේ සිලෝන් ටී සඳහා ගෝලීය ඉල්ලුම ඉස්මතු කරන අතර සුඛෝපභෝගී තේ වෙළඳපොළේ ශ්‍රී ලංකාවේ ස්ථානය ශක්තිමත් කරන බවයි. මෙම නවතම ජයග්‍රහණය ඉහළම අන්තර්ජාතික මට්ටමින් සිලෝන් ටී සන්නාමගත කිරීමේ සන්ධිස්ථානයක් ලෙස සටහන් කෙරේ. 2010 දී විශාලතම තේ කෝප්පය ඇතුළු ශ්‍රී ලංකාව මීට පෙර තේ ආශ්‍රිත ලෝක වාර්තා පිහිටුවා තිබේ. කෙසේ වෙතත් ලොව මිල අධිකම තේ සඳහා ශ්‍රී ලංකාව පිළිගැනීමට ලක් වූ පළමු අවස්ථාව මෙය නොවේ. Lanka U News subscribe කරන්න අප සමග රැඳෙන්න.